කුරුළු පාරාදීසයක ඉඳලත් බර්ඩ් වොචින් කරන්නේ නැත්නම් අපි ලොකු දෙයක් මිස් කරගන්නවා වෙනවා. ඒක නිසා බර්ඩ් වොචින් හඳුන්වලා දෙන්න අපි පටන් ගත්ත වීඩියෝ සීරීස් එකේ දෙවෙනි එපිසෝඩ් එක මේ. අපි මේ එපිසෝඩ් එකේදී බලන්නේ බර්ඩ් වොචින් වලට අවශ්‍ය කරන දේවල්, උපකරණ මොනවද කියන එකයි, බර්ඩ් වොචින් කරන ක්‍රමය පිළිබඳ මූලික කරුණු ටිකයි. මේකට මූලිකව අවශ්‍ය වෙන්නේ දේවල් තුනක්. ෆීල් නෝට්බුක් එකක්, පෑනක් හරි පැන්සලක් හරි, සහ ෆීල් ගයිඩ් එකක්. එහෙම නැත්නම් වෙනත් ගයිඩ් බුක් එකක්, කුරුල්ලෝ ගැන තියෙන ගයිඩ් බුක් එකක්. මම මේ පෙන්නන මේ පීටර්සන් ෆීල් ගයිඩ් එක සහ තවත් ෆීල් ගයිඩ් එකකුත් අපිට එව්වේ අපේ දිගු කාලීන මිතුරියක් වෙන කැන්සස් යුනිවර්සිටි එකේ ප්‍රොෆෙසර් නිෂා ෆර්නෑන්ඩෝ. thank you නිෂා. ෆීල් නෝට්බුක් එක හුඟක් වෙලාවට අපි අත උඩ තියාගෙන හිටගෙන නැත්තම් දන ගහගෙන සමහර විට වැතිරිලා වුණත් ගන්න සිද්ධ වෙනවා ෆීල් නෝට් එක. කුරුල්ලා දකින්න තැනේ තියෙන ස්වභාවය අනුව. ඒක නිසා අර අතේ තියාගෙන නෝට් එක ගන්න පහසු වෙන විදිහේ සයිස් එකක් වෙන්න ඕනි ෆීල් නෝට්බුක් එක. ඒ වගේම පිටු පෙරලන්න පහසු වෙන්න මම මෙතන පෙන්නන ෆීල් නෝට්බුක් එකේ වගේ වයර් බයින්ඩ් එකක් දාපු ෆීල් නෝට්බුක් එකක් නම් වැඩිය හොඳයි. එතකොට සම්පූර්ණ පිටු අනිත් පැත්තට පෙරලන්න පුළුවන්. ඒ වගේම මේ ෆීල් නෝට්බුක් එක කාගෝ පෑන්ට් එකක, ඒ කාගෝ පොකට් එකක හරි නැත්නම් වෙනත් කිසියම් තැනක පහසුවෙන් දාන්න ගන්න පුළුවන් විදිහේ සයිස් එකක ෆීල් නෝට්බුක් එකක් වෙන්න ඕනේ. ඕනෙවට වැඩිය පුංචි වෙලත් බෑ. අපිට ෆීල් නෝට් එකේ අපිට සටහන් කරගන්න තියෙන දේවල් ටික ඇති වෙන්න ලියා ගන්න ඉඩ තියෙන්නත් ඕනේ. අනික් පැත්තට ඕනෙවට වැඩිය ලොකු වෙලත් බෑ. කාගෝ පොකට් එකක දාන්න පුළුවන් සයිස් එක තමයි අයිඩියල් සයිස් එක. ඒකට ෆීල් නෝට්බුක් එක ගැන තව වැදගත් දෙයක් තමයි ඒකට අර හાર્ඩ් බෑක් කවර් එකක් තියෙන එක. පිටිපස්සේ කවරේ අද කාඩ්බෝඩ් එකක් නම් තියෙන්නේ වැඩිය හොඳයි. මොකද අපි හිටගෙන අත උඩ තියාගෙන ලියන්න පාවිච්චි කරන නිසා එහෙම ලියද්දි පොත නැවෙනවා නම් අපිට අපහසුයි. ඊළඟට මේ නෝට්බුක් එකේ ලියන්න අපිට පෑනක් පැන්සලක් තියෙන්න ඕනේ. ඒකට ගලාගෙන යන තීන්ත නැති බෝල් පොයින්ට් පෑනක් හොඳයි. පෑනක් නම් එහෙම නැත්නම් පැන්සලක් ගන්න. පැන්සලක් ගන්නකොට පැන්සල උල් කරන්න තියෙන විදිහේ පැන්සලක් නොවි අර මෙකැනිකල් පෙන්සිල් තියෙන ක්ලච් පෙන්සිල් එහෙම එකක් නම් වැඩිය හොඳයි. මොකද එතකොට පැන්සලේ උල ගෙවුනාට පස්සේ ෆීල්ඩ් එකේදී අපිට උල් කර කර ඉන්නත් සිද්ධ වෙනවනේ. ඒ අඩුපාඩුව නැහැ මේ වගේ මෙකැනිකල් පෙන්සිල් එකක් නම්. එතකොට තුඩ ඉවර වුණත් තුඩ කැඩුණත් වෙන තුඩක් දාගන්න පුළුවන්. මතක ඇතුව අර ස්පෙයා තුඩවල ලෙඩ්ස් කියලා අපි කියන්නේ අරගෙන යන්න. මතක ඇතුව හැබැයි දැන් ඔයා පෑනක් ගෙනියනවා නම් අමතර පෑනක් අරගෙන යන්න මතක් කරගන්න. මොකද ෆීල්ඩ් එකේදී පෑන වැඩ කරන්නේ නැතුව ගියොත් හරි නැති වුණොත් හරි ඊළඟට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඊළඟට අපිට අවශ්‍ය කරන දෙයක් තමයි තුන්වෙනි කරුණ හැටියට කුරුල්ලෝ ගැන ලියවුණු ගයිඩ් බුක් එක. මේක ෆීල් ගයිඩ් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ජෙනරල් ගයිඩ් එකක් වෙන්න පුළුවන්. එහෙම මොනවා හරි ගයිඩ් බුක් එකක් තියෙන්න ඕනේ. දැන් වෙනකොට නම් විවිධ ඇප්ස් තියෙනවා බර්ඩ් අයිඩෙන්ටිෆිකේෂන් වලට සහ අනිත් කරුණුත් තියෙන. ඒ කියන්නේ ගයිඩ් එකක් හැටියටම පාවිච්චි කරන්න පුළුවන් ඇප්ස් උත් තියෙනවා. ඒ මොනවා හරි දෙයක් තියෙන්න ඕනේ අයිඩෙන්ටිෆිකේෂන් වලට. දැන් මේ ගයිඩ් බුක්ස් ගත්තාම සමහර ඒවාට කියන්නේ ගයිඩ් කියලා. ඒවයේ පින්තූර තියෙනවා, කුරුල්ලා ගැන විස්තර තියෙනවා. ඒවා පාවිච්චි කරලා කුරුල්ලව අඳුරගන්න පුළුවන්. නමුත් විස්තර ටිකක් වැඩි. ඒ වගේම ඒවා ප්‍රමාණයෙන් ලොකු. ඒ නිසා ෆීල්ඩ් එකේදී පාවිච්චි කරන්න යම් අපහසුාවක් තියෙනවා. නමුත් ෆීල්ඩ් ගයිඩ්ස් කියලා කියන්නේ අනික් අතට ෆීල්ඩ් එකේ පාවිච්චි කරන්නම හදපුවා. ඒවා ලියලා තියෙන්නෙම කුරුල්ලන්ව අඳුරගන්න අවශ්‍ය කරන කරුණු ටික විතරක් ඇතුළත් කරලා. ඉතින් ඒ නිසා ෆීල්ඩ් ගයිඩ් එකක් තමයි කුරුල්ලන් අඳුර ගැනීම සඳහා වඩා වැදගත් වෙන්නේ. ඊළඟට තව දෙයක් තියෙනවා. දැන් මෙන්න මේ වගේ පොකට් ගයිඩ්ස් තියෙනවා. ඒවා ඇත්තටම හුඟක් වෙලාවට මේවා ෆීල්ඩ් ගයිඩ්ස්ම තමයි. හැබැයි හුඟක් කම්පැක්ට් කරලා කරුණු ටික බොහොම පොඩි ස්පේස් එකක කන්ඩෙන්ස් කරලා හදපු ඒවා. පොකට් එකක දාගෙන යන්න පුළුවන්. ඊළඟට හතරවෙනි කරුණ හැටියට සඳහන් කරපු දේ තමයි බයිනොකියුලර්ස්. මේක බර්ඩ් වොචින් වලට අත්‍යවශ්‍යම දෙයක් කියලා ලංකාවේදී නොකියන්න විශේෂම හේතුව තමයි ලංකාවේදී මේක මිලාදික භාණ්ඩයක් වීම. තව කාරණයක් තමයි ඉතින් බයිනොකියුලර්ස් නැතුව බර්ඩ් වොචින් පටන් ගන්න පුළුවන්. නමුත් මුල් අවස්ථාවේදී බයිනොකියුලර්ස් තියනවා නම් තමයි වැඩිය හොඳ. මොකද හේතුව බයිනොකියුලර් එකකින් පෙන්වන කුරුල්ලගේ ඩීටේල් එක පියවියෙන් දැක ගන්න හුඟක්ම අමාරුයි. ඒ කියන්නේ කුරුල්ලව හොඳටම ළඟ දැක්කොත් ඇරෙන්න දැක ගන්න අමාරුයි. දැන් Tamanටම කියලා බයිනොකියුලර් එකක් නැහැයි කියලා ඩිස්කරේජ් වෙන්න ඕනේ නැහැ. මොකද කුරුල්ලන්ව බැලීම තමන්ගේ එක ඇක්ටිවිටි එකක් කරගත්ත නැත්නම් එකම ඇක්ටිවිටි එක කරගත්ත සංවිධාන තියෙනවනේ, පරිසර සංගම් තියෙනවනේ. එහෙම එකකට සම්බන්ධ වුණා නම් එතකොට ඒ කණ්ඩායමක් එක්ක ඒ ෆැසිලිටි එක ගන්න පුළුවන්කම තියෙනවා. මම එහෙම සංගම් දෙකක නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. මම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන සංගම් දෙකම තියෙන්නේ කොළඹ නිසා තමන්ගේ ප්‍රදේශයේ තියෙන එහෙම සංගම් එක්ක කතා කරලා බලන්න ඒගොල්ලන්ගේ මේ වගේ ෆැසිලිටි එකක් තියෙනවද කියලා. එහෙම තියෙනවා නම් ඒගොල්ලොත් එක්ක බයිනොකියුලර්ස් පොදුවේ පාවිච්චි කරන විදිහේ අවස්ථාවක් තියෙන්න පුළුවන්.
ඊළඟට අපි බලමු බර්ඩ් වොචින් කරන්නේ කොහොමද කියලා. මේක බර්ඩ් වොචින් කරන ක්‍රමය ගැන මූලික හැඳින්වීමක්. මේකේ තව සවිස්තර කොටසක් තියෙනවා. ඇත්තටම සවිස්තර කැලේ කියන්නේ ෆීල්ඩ් නෝට් එකේ අන්තර්ගතය මොනවද කියලා. ඒක ටිකක් දිගට යන එකක්. මේ වීඩියෝ එකේ දිග වැඩිවීම වළක්ව ගන්න ඒක වෙනම එපිසෝඩ් එකකින් කරනවා. බර්ඩ් වොචින් වලදී මූලිකව කරන්නේ කුරුල්ලන්ව අඳුර ගන්න එකනේ. එතකොට බිගිනර් කෙනෙක් වුණත් හොඳටම පුරුදු කෙනෙක් වුණත් බර්ඩ් වොචින් කියන විනෝදාංශයේදී කුරුල්ලන් අඳුර ගැනීම කියන එක අනිවාර්යෙන් කරනවා. ඒකට මුලින්ම කුරුල්ලන්ව අඳුර ගැනීම කරන අවස්ථාවේ විවිධ ක්‍රම පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි එමු කුරුල්ලන් අඳුර ගන්න හොඳම විදිහ මොකක්ද කියලා බලන්න. දැන් මෙතනදී මේ ක්‍රමය විස්තර කරන්න කලින් තාම ගෞරවයෙන් මතක් කරන්න ඕනි කෙනෙක් ඉන්නවා. ඒ තමයි මීට දශක දෙක තුනකට කලින් පිට මේ ක්‍රමය උගන්වපු මහාචාර්ය සරත් කොටගම. මේ ක්‍රමය බොහොම කාලයක් පාවිච්චි කිරීමෙනුත් ඒ වගේම මගේ ස්ටුඩන්ට්ස්ලාට කියලා දීමෙනුත් ලැබපු අත්දැකීම් හින්දා මම මේක ඉදිරිපත් කරන විදිහේ පොඩි වෙනසක් තියෙන්න පුළුවන්. හැබැයි ක්‍රමය පිළිබඳ සම්පූර්ණ ගෞරවය මහාචාර්ය සරත් කොටගමට හිමි වේ. මේ ක්‍රමයේ මූලික පියවර දෙකක් තියෙනවා. පළවෙනි පියවර අපි දන්නේ නැති කුරුල්ලෙක්ව දැක්කම එයා ගැන ෆීල් නෝට් එකක් ක්ෂේත්‍ර සටහනක් ගැනීම. දෙවෙනි පියවර ඒ ක්ෂේත්‍ර සටහන ගයිඩ් බුක් එකක් සංසන්දනය කරලා කුරුල්ලා කවුද කියලා තීරණය කර ගැනීම. හරි. එතකොට රතන දැටේ අපි කුරුල්ලන්ව බලන්න යනකොට දන්නේ නැති කුරුල්ලෙක්ව දැක්කොත් අපි යාව හොඳින් බලනවා. එයාගේ ලක්ෂණ හොඳට නිරීක්ෂණය කරනවා. මොකද අපි ෆීල් නෝට් එකක් ගන්නවා. අපිට සටහන් කරගන්න පුළුවන් වෙන්නේ අපි හරියටම දන්නවා නම් ඒ ලක්ෂණ ටික ගැන. ඒ නිසා අපිට හොඳටම බලන්න සිද්ධ වෙනවා. ඒක ඉතා වැදගත්. එහෙම කළා අපි ෆීල් නෝට් එක ගන්නවා. ඊට පස්සේ අපි යනවා මේකේ දෙවෙනි පියවරට. ඒ කියන්නේ ඒ ෆීල් නෝට් එක පාවිච්චි කරලා කුරුල්ලව අඳුර ගන්න. ඒකට අපි ගයිඩ් බුක්ස් පාවිච්චි කරනවා. අපි කියමු අපි ගාව තියෙනවා එක ෆීල් ගයිඩ් එකක් කියලා. අපි මේ ෆීල් ගයිඩ් එකට ගිහිල්ලා බලනවා මේ මීට සමාන කුරුල්ලෝ ඉන්නේ කවුද කියලා. එහෙම කරලා අපිම තීරණය කරනවා මෙන්න මෙයා තමයි කුරුල්ලා කියලා. මේ ෆීල් නෝට් එකේ අපි සටහන් කරගත්ත දේවල් වලට වඩාත්ම මැච් වෙන එක්කෙනා තමයි අපි දැකපු කුරුල්ලා කියන එක තීරණය කිරීම තමයි මේ දෙවෙනි පියවරේදී වෙන්නේ. ලර්නින් ප්‍රොසෙස් එකක් හැටියට තා වැදගත් දේවල් ගොඩක් මේ මුළු ක්‍රියාවලියේදී අපි අතින් සිද්ධ වෙනවා. දැන් නිකමට හිතලා බලන්න මේ ක්‍රමයේදී අපි මොනතරම් කායික සහ මානසික ක්‍රියා ටිකක් කරනවද කියලා. ලර්නර් කෙනෙක් හැටියට ටීචින් ස්ටුඩන්ට්ස්ලාට මේක හොඳයි කියලා මම කිව්වේ ඒකයි. මේ ලර්නින් ප්‍රොසෙස් එක ඉතාම හොඳින් යෙදවෙන්නේ මේ ක්‍රමයේදී. මේ ක්‍රමයට කුරුල්ලෙක්ව අඳුරගත්තොත් කිසියම් දවසක ඒ කුරුල්ලා අමතක වෙන්නේ නැහැ. ඒ කියන්නේ වෙන විදිහකට කිව්වොත් කුරුල්ලෙක් ගැන අඳුර ගැනීම සඳහා ෆීල් නෝට් එකක් තියන්න ඕනි වෙන්නේ ජීවිතේට එකපාරයි. දැන් ෆීල් නෝට් එක ගැන අපි ඊළඟ එපිසෝඩ් එකෙන් විස්තර කරනවා මොනවද ඉන්න ඕනි කරුණු කොහොමද මේක ඉක්මනට කරගන්නේ කියලා. අදට අපි මෙතනින් නවත්තමු. ඔයාලා තාම අපිට subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම යාළුවොත් එක්ක මේක share කරගන්න. එහෙමනම් ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බ වෙමු. කුරුල් ලෝකයේ මේ පාරේ යමු.